airdrop එක. මෙන්න මේ airdrop එක අපේ wallet එකට ගන්න පුළුවන්. පැය භාගයක් පැයක් විතර යන්නේ මේ token ටික අපේ wallet එකටම එනවා. කිසිම fee එකක් කැපෙන්නෙත් නැහැ. binance smart chain network එක යටතේ යන airdrop එක. ඒක නිසා අනිවාර්යෙන් කරලා තියාගන්න. මේ තියෙන්නේ මගේ withdraw එක ආව එක. අද උදේ මම මේක කරේ. මේ වෙද්දී මට මේකේ withdraw එක ඇවිල්ලා තියෙනවා. හරිද? අපි බලමු මේ airdrop එක කරන්නේ කොහොමද කියලා. එතකොට මේකේ මම link එක description එකේ දාලා තියෙනවා. ඊට අමතරව Telegram channel එකට දාලා තියෙනවා. ඔයාලා Telegram channel එකට join වෙන්න. එතනින් link එක ගන්න. link එක අරගෙන ඔයාලා open කරගෙන Telegram bot එක කරා මේක කරගන්න තියෙන්නේ. හරිද? එතකොට මම මේකේ Twitter page එකට ගිහිල්ලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙද්දී Visa Finance කියන page එක. එතකොට මේකේ අපිට token එක විදිහට මෙයාලා දෙන්නේ PIZ token කියලා. PIZ කියන token 10000ක් තමයි අපිට හම්බෙන්නේ. හරිද? open instant එනවා free. එතකොට මේකේ මේ වෙද්දි පැය 4කට කලින් news එකක් ගිහිල්ලා තියෙනවා. ඒක PancakeSwap එකේ price එක විදිහට යන්නේ USDT 0.0360. ඒ කියන්නේ අපි sell කරනවා නම් ওই price එක යටතේ වගේ ගන්න පුළුවන්. හරිද? එතකොට මේ විස්තර ටික ඔයාලා මේ Twitter page එකට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. එතකොට මේ airdrop එක ඔයාලා කරන්න මේකේ link එක ඔයාලා open කරගන්න. link එක open කරාම මේ විදිහට Telegram එකෙන් ඔයාලගේ මේ විදිහට open වෙනවා. හරිද? ඊට පස්සේ click start to join Visa airdrop කියන එක තියෙනවා. එතකොට මේ Visa airdrop එකට join වෙන්න start කියන එක දෙන්න ඕන. start කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ වගේ පොඩි message එකක් එනවා. ඔතන පොඩි විස්තරයක් තියෙනවා. එතකොට මෙයාලගේ website එක බලා ගන්න පුළුවන්. මෙතනින් website එකට ගිහිල්ලා අපිට එතනින් buy කරන්නත් පුළුවන්. අපි wallet එක connect කරලා ඊට පස්සේ contract address එක, එතකොට මේකේ order supply එක ඒවා නම් මම විස්තර ඔක්කොම මෙතනින් බලා ගන්න පුළුවන්. BSC scan කියන එකට ගිහිල්ලා contract address එකත් එතනින් ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම contract address එකත් add කරගෙනමු. මෙන්න මෙතනින් BSC scan කියන එක touch කරලා ඒක open කරගන්න ඔයාලගේ web browser එකකින්. ඊට පස්සේ හරි ඔය විදිහට open කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ total supply එක, coin එක, orders ලා ගන්න. එතකොට මේකේ අපිට තව බලා ගන්න පුළුවන් transaction ටිකත් බලා ගන්න පුළුවන්. මේ වෙද්දී මේ තියෙන විනාඩි 18කට කලින් කියන්නේ ගොඩාක් transaction වෙලා තියෙනවා. මේ තියෙන්නේ coin මෙච්චර මේ විදිහට transaction වෙලා තියෙනවා. හරිද? එතකොට මේකේ මෙතනින් contract address එක ගන්න පුළුවන්. මෙන්න මේ contract address එක මෙතනින් මේ විදිහට copy කරගෙන ඔයාලගේ trust wallet එකට ඇවිල්ලා මෙන්න මෙතන උඩ තියෙන පොඩි කැලි දෙකක් අන්න එතන ධන ලකුණක් තියෙනවා add කරගන්න, token add කරගන්න. එතනින් මෙන්න මෙතන network address එක network එක ඔයාලා තෝරන්න binance smart chain BNB smart chain කියන ඊට පස්සේ මෙතනින් paste කරන්න. paste කරපුවහම මෙන්න මෙතන PIZ token කියලා ඔටෝම වැඩිලා තියෙනවා. ඊට පස්සේ done කියන එක දෙන්න. ඊට පස්සේ මම ඇඩ් කරලා දෙන හින්දා ඒක ආයෙ ඇඩ් කරන්න බෑ. මෙතනින් done කියන එක දුන්නාම ඇඩ් වෙනවා. හරිද? එතකොට ඔයාලට මෙන්න මෙතන පල්ලෙහාට වෙන්න වගේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන 0 balance එකක් පෙන්නන්නේ. ඊට පස්සේ ඔයාලා airdrop එක කරගන්න ඕනේ. airdrop එක කරගන්න link එක open කරලා අපහම මේ විදිහට start කියලා දෙන්න තියෙන්නේ. හරි. මෙතන ඉඳන් අපි කතා කරන්න තියෙන්නේ. මෙතන අපිට හම් වෙන ප්‍රමාණය තියෙනවා. හරිද? participate වෙද්දී අපිට දෙනවා 10k 10000ක් හම් වෙනවා. ඊට පස්සේ prefer කෙනෙක්ට 2000ක් හම් වෙනවා reward එක විදියට. ඊට පස්සේ මෙන්න මෙතන මේ ටික තමයි අපිට කරන්න තියෙන task ටික. tweet එක follow කරන්න තියෙනවා. ඊට පස්සේ retweet කරන්න තියෙනවා. ඊට පස්සේ Telegram channel එකටයි Telegram group එකටයි යාළුවගේ join වෙන්න ඕනේ. ඊට පස්සේ අපේ BEP20 binance smart chain address එකක් දෙන්න ඕනේ.
ඒ ටික තමයි අපිට කරන්න තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා මේකේ check කියලා බටන් එකක්. check කියන එක දුන්නාට පස්සේ මේ විදිහට අපිට එනවා message එකක්. airdrop එකට join වෙන්න කියලා join airdrop කියන එක දෙන්න තියෙනවා. join airdrop කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ආයෙත් එනවා අර ටිකම. එතන තියෙනවා අපිට කරන්න ඕන task ටික Twitter කියන එකට යන්න. Twitter කියන එක open කරගෙන මේ විදිහට Twitter කියන එක open කරගෙන ඔයාලා web browser එකෙන් හරි app එකෙන් හරි Twitter එකට යන්න. Twitter එකට ගිහුවාම යාලගේ Twitter page එකට තමයි එන්නේ. ඒකේ තව රීඩියුට් කරන්න තියෙනවා. ඒකයි දෙකම එකවර කරමු. මේ විදිහට හරි මේ විදිහට open වුණාට පස්සේ මෙතන follow කියන එක දෙන්න. follow කියන එක දීලා මේකේ යටට ගිහුවම මෙයාලා දාපු post එකක් තියෙනවා මේකේ. connection පොඩ්ඩක් slow. මේ තියෙන මෙන්න මේ post එකට මෙතන like එකක් දාලා මෙන්න මෙතනින් retweet කියන එක දෙන්න. pin කරන්න තියෙන උඩට. ඊට පස්සේ ආයෙත් එන්න ඔයාලා Telegram bot එකට ඇවිල්ලා මෙන්න මෙතන group එකට යන්න. group එකට ගිහිල්ලා join වෙන්න. ඒක විස්තර බලා ගන්න පුළුවන්, chat කරන්න පුළුවන්. හරි උතනින් join වෙන්න තියෙන්නේ. ඊට පස්සේ channel කියන එක touch කරන්න. channel කියන එක touch කරාට පස්සේ අපිට මෙයාලගේ channel එක බලා ගන්න පුළුවන්. channel එකටත් join වෙන්න. හරිද? ඊට පස්සේ එනවා submit details කියලා. submit details කියලා අපුවාම මේ විදිහට ආනවා අපෙන් main group දෙකට join වෙනවාද කියලා. ඊට පස්සේ done කියන එක දෙන්න. ඊට පස්සේ ආනවා Twitter එකේ link එක අපෙන් ඉල්ලනවා. මෙන්න මෙතන ඔයාලගේ Twitter link එක ගන්න. නැත්නම් මෙන්න මෙතන තියෙනවා link එක. ওই link එක copy කරලා අන්තිමේට username කියන එක අයින් කරලා ඔයාලගේ username එක දෙන්න. මේ විදිහට මම username එක දීලා දෙන්නේ. ඒ වගේ දෙන්න. ඊට පස්සේ smart chain address එක දෙන්න තියෙනවා. ඒක ඊළඟ trust wallet එකේ හරි metamask wallet එකේ හරි ඔයාලා යන්න trust wallet එකට. ඔයාලා token එක add කරලා තියෙන්නේ. මෙන්න මෙතන wallet address එක ගත්තත් හරි නැත්නම් ඔයාලා යන්න smart chain මෙතින් smart chain BNB smart chain කියන එකට ගිහිල්ලා මෙතනින් address එක copy කරගන්න. ඒක කරලා ඔයාලා යන්න bot එකට ඇවිල්ලා මෙතනින් paste කරලා මේ විදිහට contract address ඔයාලගේ BNB wallet address එක යවන්න තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට එනවා congratulations කියලා. ඊට පස්සේ එතනින් මේ වගේ tab එකක් තමයි අපිට හම්බ වෙනවා. හරිද? ওই tab එකෙන් අපිට බලන්න පුළුවන් balance එක. balance එක බලමුහම මේ විදිහට අපේ balance එක වැටෙනවා. ඊට අමතරව referral link එක වැටෙනවා. මෙතනින් උනත් referral link එක ගන්න පුළුවන්. අපි balance එක බලද්දී මෙතනින් පෙන්නනවා. හරිද? ඊට පස්සේ මෙතන අපේ විස්තර ටික වැටෙනවා. Telegram එකේ username එක, ඊට පස්සේ Twitter link එක, ඊට පස්සේ අපේ wallet address එක, ඒ ටික බලා ගන්න පුළුවන්. හරිද? මේකේ අවුලක් තියෙනවා නම් ඔයාලට මෙතන start කියලා ආයෙත් මේක කරන්න පුළුවන් bot එක. ඊට පස්සේ මෙතනින් withdraw කියන එක දුන්නාට පස්සේ මේ විදිහට එනවා you have successfully withdrawn කියලා. ඊට පස්සේ airdrop token will be sent to your wallet soon. හරිද? මේක මගේ 10යි 14. දැන් 11:54යි 11:00 විතර වෙද්දි වගේ එන්නේ නැති මම ෆෝන් එක ළඟ තියන් හිටියේ නෑ. කොහොම හරි මට withdraw එකයි ඉල්ල දිනවද? පැයක්වත් යන්න නැතුව ඇති. ඔයාලත් මේක අනිවාර්යෙන් කරලා තියාගන්න. මං හිතන විදිහට මේ airdrop එක ගොඩාක් සාර්ථක වෙයි. හරිද? කොහොමද airdrop 100% සාර්ථක වෙන්නේ නැහැ. ඒක නිසා 100ක් කරොත් අනිවාර්යෙන් එකක් විතර සාර්ථක වෙනවා. ඒක නිසා කරන්න BP20 යටතේ යන හින්දා අනිවාර්යෙන් log ගානක් වෙන්නත් පුළුවන්. නැත්නම් අපිට සාමාන්‍යයෙන් network එක හොඳ හින්දා මේක ගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් කරලා තියාගන්න. අපි එන ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.